හායි යාළුවනේ, අද අපි කරන්න හදන්නේ ෆොටෝ එක පසුතලයේ විතරක් බ්ලර්. ඒ කියන්නේ බොඳ කරන්නේ කොහොමද කියලා බලන්න. පොදුවේ කිව්වොත් එහෙම Beautycam product එකේ app එකක් තමයි අපි මේකට පාවිච්චි කරන්නේ. හැබැයි Android වලට Apple වලට වෙන වෙනම නම් වලින් තමයි මේ app එක තියෙන්නේ. ඒ නිසා මම download link එක වෙන වෙනම පහලින් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link වලට ගිහිල්ලා මේ app එක download කරගන්න. දැන් අපි app එක open කරගමු. දැන් app එකේ අපි beautify කියන option එකට ගිහිල්ලා අපේ ෆොටෝ එක add කරගන්නවා. අපි edit කරන්න ඕනේ ෆොටෝ එක. දැන් ඔයාලට පේනවාද screen එකේ පහළින් දකුණු අත පැත්තේ edit කියලා option එකක් තියෙනවා. අපි edit එකට යනවා. edit එකට උඩින් ඔයාලට පේනවද soft focus කියලා tool එකක්. අපි ඒක click කරන්න ඕනේ. දැන් screen එකේ පහළින් auto manual කියලා option දෙකක් ඔයාලට පේනවා. අපි ඔටෝ කියන ඔප්ෂන් එකට යනවා. ඔටෝ කියන ඔප්ෂන් එකට ගිහිල්ලා ප්ලේයර් තෝරගන්නවා. ඔයාලට පේනවා ඇති ඔටෝමැටික්ලි අපේ ෆොටෝ එක බ්ලර් වෙලා. දැන් අපි මැනුවල් ඔප්ෂන් එක තෝරගන්නවා. ඔයාලට පේනවා දැන් පසුතලය රෝස පාට හුරු ගතියක් අරගෙන තියෙනවා. මේකෙදි ඔයාලට ඉරේසර් ටූල් එක පාවිච්චි කරලා ඔයාගේ ෆොටෝ එකේ බ්ලර් වෙන්න ඕනේ නැත්නම් අයින් කරගන්න පුළුවන්. හරියට මම මේ වීඩියෝ එකේ කරනවා වගේ. ෆොටෝ එක zoom කරලා ඒ විදියට අවශ්‍ය තැන්වල ඉරේස් එක පාවිච්චි කරලා බ්ලර් අයින් කරගන්නවා. ඒ වගේම ඔයාලට පේනවද ඉරේස් වලට එහා පැත්තේ තියෙනවා අතක හැඩයගත්ත ටූල් එකක්. ස්මෙල්. ඒකෙන් ඔයාලට පුළුවන් ආපහු බ්ලර් කරගන්න. ඒ වගේම තමයි මැනුවල් ඔප්ෂන් එකට එහා තියෙන ඔටෝ ඔප්ෂන් එකට ගිහින් හරියට බ්ලර් වෙලාද කියන දේ චෙක් කරගන්නත් මේකේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ මම මේ වීඩියෝ කරනවා වගේ අවශ්‍ය තැන්වල මේවා වලින් බ්ලර් කරලා අනවශ්‍ය තැන් ඉරේස් එක පාවිච්චි කරලා බ්ලර් අයින් කරගන්න පුළුවන්. ඒ වගේම මැනුවල් ඉඳන් ඔටෝ එකට චේන්ජ් වෙලා ඔටෝ එකෙන් මැනුවල් එකට චේන්ජ් වෙලා අපිට පුළුවන් මේ එඩිට් වෙන්න ඕන තැන් මොනවාද කියලා බලලා ඒ එඩිට් එක හරියට කරගන්න. ෆොටෝ එක zoom කරලා හරිම සියුම් විදියට තමයි මේකේ තියෙන අඩුපාඩු මොනවාද කියලා අපි හොයාගන්න ඕනේ. මොකද අපිට අපේ ෆොටෝ එකට කිසිම හානියක් වෙන්නේ නැතුව පසුතලයේ විතරයි අයින් කරගන්න ඕනේ. අයින් කරගන්නවා කියන්නේ පසුතලයේ විතරයි බ්ලර් කරගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති මම මේ වීඩියෝ එකේ කරනවා. මේකට ටික වෙලාවක් අරගෙන හරියට පැහැදිලිව ෆොටෝ එක දිහා බලලා අපිට මේ එඩිට් එක කරගන්න පුළුවන්. මොකද අපේ ෆොටෝ එකට කිසිම හානියක් වෙන්න බෑ. පසුතලයේ විතරම අපිට බ්ලර් කරගන්න ඕනකම තියෙන්නේ. අපිට මැනුවල් එකෙන් එඩිට් එක කරගන්න ගමන් ඔටෝ එකට ගිහිල්ලා අපිට බලන්න පුළුවන් මොනවද තියෙන වෙනස කියලා, මොනවද තියෙන අඩුපාඩු කියලා. ඒකෙන් බලලා අපිට පුළුවන් ආව මැනුවල් එකට ගිහිල්ලා එඩිට් එක කරන්න ඉරේස් එකයි මෙයා ටූල් එකයි පාවිච්චි කරලා. හැබැයි අපි මේ හැමදේම කරන්නේ ඔටෝ එකේ ප්ලේයර් කියන ඔප්ෂන් එකේ තියාගෙන. ඒ වගේම මේ ප්ලේයර් කියන ඔප්ෂන් එකේ amount එක වෙනස් කරගන්න පුළුවන් අපිට. ඒකෙන් අපිට බලන්න අපේ බ්ලර් එක කොච්චර විතර වෙනස් වෙනවද කියලා. ඒක අපිට කැමති විදියට ගැලපෙන විදියට එඩිට් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති ඔටෝ ඔප්ෂන් එකට ගියාම ස්ක්‍රීන් එකේ
රවුමක් ඇතුළේ ඕවල් එකක හැඩයගත්ත කොටස් දෙකකට බෙදිච්ච අයිකන් එකක් තියෙනවා. කඩේරි කොටසක් අනිත් එක හරියට ඩාර්ක් විදිහට තියෙන කොටසක් එක්ක. කොටස් දෙකකට බෙදිච්ච ඕවල් එකක්. ඒක ක්ලික් කරාම ඔයාලට පුළුවන් ඔයාලගේ පරණ ෆොටෝ එකයි දැන් බ්ලර් කළ ෆොටෝ එකයි වෙනස බලන්න. එඩිට් එක කරන ගමන් ඔයාලා බලන්න කොච්චර ලොකු වෙනසක් ඔයාලගෙන් වෙලා තියෙද කියලා දැනුත්. දැන් අපි මේ විදිහට ෆොටෝ එක දිහා හොඳට බලලා එඩිට් කරගන්නවා. මේ ටූල්ස් ටික ඔක්කොම පාවිච්චි කරලා අපේ ෆොටෝ එක ලස්සනට එඩිට් කරගන්න පුළුවන්. දැන් අපි ෆොටෝ එක අපි සේව් කරගමු. දැන් ඔයාලා ආපහු අපේ මුල් මෙනු එකට යනවා. ඒකෙදි ඔයාලට පුළුවන් ඒකේ තියෙනවා ෆිල්ටර් කියලා ටූල් එකක්. මේ ෆිල්ටර් කියන ටූල් එකට යන්න. ගිහිල්ලා ඉවල ඔයාලට පේනවද මේ ෆිල්ටර් කියන ටූල් එකේ තියෙනවා පෝර්ට්‍රේට් කියලා ෆිල්ටර් එකක්. අපි ඒක තෝරගන්නවා. දැන් අපිට පුළුවන් පෝර්ට්‍රේට් කියන ෆිල්ටර් එකෙන් කැමති ෆිල්ටර් මෝඩ් එකක් ඇප්ලයි කරගන්න. මේකේ ගොඩාක් ෆිල්ටර්ස් තියෙනවා. ඔයාලට පුළුවන් පෝර්ට්‍රේට් එකට ගිහිල්ලා ඒකේ තියෙන හොඳ ෆිල්ටර් එකක් බලලා ඔයාලට කැමති විදිහට ඇප්ලයි කරගන්න. මම එයරි කියන ෆිල්ටර් එක තමයි මගේ ෆොටෝ එකට ඇප්ලයි කරගත්තේ. ඔයාලට පුළුවන් ගැලපෙන එකක් ඔයාලට ඇඩ් කරගන්න. දැන් අපේ ෆොටෝ එක අපි එඩිට් කරලා ඉවරයි. දැන් අපි මේක සේව් කරගමු. ඉතින් යාළුවනේ මම මෙතන ඉඳන් ඔයාලට කියලා දෙන කොටස මම කියලා දීපු කලින් විදියට ෆොටෝ එඩිට් කරන විදිය තමයි. මේක ටිකක් මම ස්පීඩ් එකට තමයි කරලා තියෙන්නේ. මේ වගේම ෆොටෝස් කීපයක් එඩිට් කරන විදිය. මේකෙදි ඔයාලට පුළුවන් පුංචි අයිඩියා එකක් ගන්න. මොකද මේක මම ටිකක් ස්පීඩ් එකකට දාන්නේ කරලා තියෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් පුංචි හර අයිඩියා එකක් ගන්න කොච්චර ඉක්මනට මේ ෆොටෝ එක එඩිට් කරගන්න පුළුවන්ද කියලා. ඒ ගැන අයිඩියා එකක් ඔයාලට ගන්න පුළුවන්. මම මේ වගේ ෆොටෝස් කීපයක්ම එඩිට් කරලා තියෙනවා. හරි ඉක්මනට මේ වැඩේ ඔයාලට කරගන්න පුළුවන්. කැමරා එකකින් ඔයාලා පෝර්ට්‍රේට් මෝඩ් එකට ෆොටෝ එකක් අරගෙන ඒ විදියට බෑග්ග්‍රවුන්ඩ් එක ඒ කියන්නේ පසුතලය බ්ලර් කරන්න බොඳ කරන්න ගියොත් එහෙම ගොඩක් ටෙක්නික්ස් තියෙනවා. ගොඩක් ලොකු නොලෙජ් එකක් තියෙන්න ඕනේ. හැබැයි ඉතින් අපි හැමෝම ෆොටෝග්‍රැෆර්ස්ලා නෙමෙයි. ඒ නිසා ඉතින් අපිට පුළුවන් ඔයාලගේ ස්මාර්ට් ෆෝන් එකේ කිසිම පෝර්ට්‍රේට් ෆැසිලිටි එකක් නැතුව මේ විදියට බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරගන්න. ඔයාලගේ පසුතලය බොඳ කරගන්න. සමහර වෙලාවට අපි ගන්න ෆොටෝස් වල අපිට ඕන වෙනව නේද? අපේ පසුතලය පේන්නේ නැතුව තිබ්බනම් එක බොඳ වෙලා තිබ්බනම් ඊට වඩා හොඳයි කියලා හිතන තැන. අපේ ෆොටෝ එක විතරක් අපේ ෆොටෝ ප්‍රොෆයිල් ෆොටෝ එකට දාන්න ඕන තැන. ඒ වගේ තැන්වල අපිට පුළුවන් ඉතින් මේ විදියට අපේ ෆොටෝ එකේ පසුතලය බ්ලර් කරලා අපේ ෆොටෝ එක විතරක් අපේ ප්‍රොෆයිල් එකට දාගන්න.
මං හිතන්නේ මේක ඔයාලා හොඳ අවස්ථාවක් ඒකට. අලුත් දෙයක් ඉගෙන ගන්න, කරලා බලන්න. ෆොටෝග්‍රැෆර් කෙනෙක්ම වෙන්න ඕනේ නෑනේ. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මේකෙනවා. හැමදාම මගේ වීඩියෝස් වල ආවේ අලුත් දෙයක් ඔයාලට. ඉතින් ඔයාලා අලුත් දෙයක් මේකට ඉගෙන ගන්න ඇති. ඔයාලට මොන හරි දෙයක් දැනගන්න. ඒ කියන්නේ මේකේ මොන හරි වෙනසක් වෙන්න ඕන නම් අලුත් වැඩක් දැනගන්න ඕන නම් ඔයාලා ඉගෙන දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මට කමෙන්ට් එකක් දාන්න. මට කියන්න මම මේ වගේ දේවල් කරන්න කැමතියි. ඔයාලට පුළුවන් මේ වගේ වීඩියෝ එකක් දාන්න කියලා. ඔයාලට පුළුවන් ඒ අදහස් අපිට කියන්න. ඒ වගේම තමයි මේ තාක් දුරට මාත් එක්ක හිටපු හැම යාළුවෙක්ටම මම thank you කියනවා. මොකද මගේ channel එකත් එක්ක touch එකේ ඉඳලා මගේ හැම වීඩියෝ එකකම like කරලා මගේ videos බලලා මොන හරි දෙයක් ඔයාලා ඉගෙන ගත්තා නම් ඇත්තටම thank you so much ඔයාලට. ඉස්සරහටත් මේ විදියට මගේ channel එකත් එක්ක ඉන්න. ඒ වගේ මේකෙදි වෙන අඩුපාඩු මොන හරි ඔයාලට ප්‍රශ්නයක් වුණොත් එහෙනම් මට කතා කරන්න. මට පුළුවන් විදියට මම දන්න විදියට මම ඔයාලට උදව් කරනවා අනිවාර්යයෙන්ම. ඔයාලට පේන වැඩි නේද මෙච්චර ස්පීඩ් එකෙන් මෙච්චර يعني අඩු කාලෙකින් මේ ෆොටෝ එක එඩිට් කරගන්න පුළුවන්. ඔයාලගේ ෆෝන් එකේම ඔයාලට මේක මේ ඇප් එක පාවිච්චි කරලා හරිම ඉක්මනට එඩිට් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ හැමදාම වගේ මගේ වීඩියෝස් වල ලයික් කරන්න, ඔයාලගේ අදහස් මට කමෙන්ට් එකක් විදිහට ෂෙයා කරන්න. ඒ වගේම තමයි මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න. හැමදාම වගේම ප්‍රශ්නයක් තමයි මේවා Android වල බෑ Apple වල විතරක්ද පුළුවන් කියන එක. නැහැ මේක Android වලත් පුළුවන් Apple වලත් පුළුවන්. Apple link දෙක මම ඔයාලට දාලා තියෙන වෙන මේ නිසාම download කරන්න ඕන link දෙක. හැබැයි මේ යන විදිය මේ කියලා දුන්න විදිය Android වල Apple වල දෙකේම එකම විදිය තමයි. ඉතින් යාළුවනේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉස්සරහට හම්බෙමු. හැබැයි මම ඔයාලට කියනවා තාමත් ඔයාලගේ අදහස් මොන හරි තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. මොන අලුත් දෙයක් ඔයාලා දැනගන්න ඕන නම් ඒ වගේම like කරලා මගේ channel එක subscribe කරන්න අමතක නොකරන්න. අලුත්ම වීඩියෝ එකකින් ආපහු හම්බෙනකම් අලුත් වැඩක් එක්ක හම්බෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.